හලෝ ඉතින් කොහමද කට්ටිය මම අද කතා කරන්න යන්නේ මගෙන් ගොඩාක් කට්ටිය කමෙන්ට් වලින් මැසේජ් වලින් ඒ වගේම කෝල් කරලා අහපු ප්‍රශ්නයක් ගැන ඒක තමයි අපි මේ හදන ඩිසයින්ස් ටෙම්ප්ලේට්ස් විදියට විකුණන්න තැනක් නැද්ද මෙන්න මේ ප්‍රශ්නේ ගැන තමයි මම අද කතා කරන්න යන්නේ මම දන්න ගොඩාක් තැන් ගොඩාක් සැටරේටඩ් ඒ වගේම ලොකු කම්පිටිෂන් එකක් තියෙනවා ඒ වුණාට මට හම්බුණා එක තැනක් මේක අලුත් සයිට් එකක් මේ සයිට් එකෙත් අපිට ඒ වගේම හදන ටෙම්ප්ලේට්ස් එහෙම දාලා ඒ දේවල් විකුණන්න පුළුවන් මේකේ තියෙන ලොකුම chance එක තමයි මේ සයිට් එක ටිකක් අලුත් මේ සයිට් එක ටිකක් අලුත් තාම මාකට් එක හැදෙන ගමන් තියෙන්නේ ඒකින්ද අපිට ලොකු chance එකක් තියෙනවා මේගොල්ලොත් එක්ක මේ ගමන යන්න මේ සයිට් එකේදී අපිට පුළුවන් අපි හදන ඩිසයින්ස් අපිට ටෙම්ප්ලේට්ස් විදිහට විකුණන්න. ඒ කියන්නේ අපි හිතමු මොකප් එකක් වේවා, ෆ්ලයර් එකක්, ලෝගෝ එකක්, එතකොට 3D මොඩල්ස් ඕගොල්ලෝ හදන ෆොන්ට්ස් හදනවා නම් ඒවා, ඇඩෝන්ස් මොන හරි හදනවා නම් ඒවා, ටෙම්ප්ලේට්ස් හදනවා නම් ඒවා, ඔයගොල්ලෝ ෆොටෝස් ගහනවා නම්, මියුසික් කරනවා නම්, ස්ටොක් කන්ටෙන්ට් විදිහට ඒවා මේ හැම දෙයක්ම අපිට මේ සයිට් එක ඇතුලේ විකුණන්න පුළුවන්. මේගොල්ලෝ ගොඩාක් හොඳට මාකටිං කරගෙන යනවා. ඒකින්ද මේගොල්ලොත් එක්ක මේගොල්ලෝ යන ගමනට අපිටත් ජම්ප් කරන්න පුළුවන්. එහෙනම් අපි අද කතා කරමු කොහොමද මේ මාස්ටර් බන්ඩල්ස් එකට අපි දාන්නේ අපේ ප්‍රොඩක්ට් එකක්. එතකොට කොහොමද මේකේ process එක වෙන්නේ කියලා මේ වගේ දේවල් ටිකක් ගැන අපි කතා කරමු. මුලින්ම මේක ගැන කතා කරන්න කලින් මම ඔයගලන්ට කියන්න ඕන දේවල් ටිකක් තියෙනවා. ඒවා තමයි මුලින්ම මේ වගේ තැනකදී අපි මාකට් එකකට සෙල් කරන්න දෙයක් දානකොට හොරකම් කරපුවා ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරපුවා ඩිසයින් එක බලාගෙන හදපුවා දාන්න එපා. මොකද මේ වගේ දේවල් දැම්මම ගොඩක් දුරට ඒක account එකට effect වෙන්න පුළුවන්, accounts ban වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් කරන්න යන්න එපා. ඒ වගේම තමයි මේකට අද ඩිසයින් එකක් දාලා හෙට හොඳ ඉන්කම් එකක් බලාපොරොත්තු වෙන්න ඒ වගේ දේවල් කරන්න බෑ. කොහොමත් මේ જાති මාකට් ප්ලේසස් වල එහෙම බෑ. මේ වගේ මාකට් ප්ලේස් එකේ එහෙම ස්ටේබල් ඉන්කම් එකක් හදනවා නම් ඔයගොල්ලෝ ඩිසයින් ලොකු ප්‍රමාණයක් දාන්න ඕනේ. දැන් බා ඔයගොල්ලන් නිතරම කියනවානේ ඩිසයින් හදාගන්න දවසට එක ගානේ 30ක් කරන්න. එතකොට ඔයගොල්ලෝ කරන ප්‍රොජෙක්ට්ස් වලදී අපි 3ක් විතර දෙන්න ඔප්ෂන්ස් ඒගොල්ලන්ට එකක් තෝරගන්න දෙන්නේ. ඔය වගේ දේවල් කරනකොට ඔයගොල්ලන්ට ඉතුරු වෙන ඩිසයින් සෙට් එකේ තියෙනවා. දැන් අර 30 තියෙනවා. 3ක් කළා එකක් තෝරගත්තාම මෙතන දෙකක් තියෙනවා. මේ වගේ ඉතුරු වෙන ඩිසයින්ස් මේ වගේ මාකට් ප්ලේස් එකකට දාලා ඒකේ හදාගන්න ඕගොල්ලන්ගේ පොඩි මාකට් ප්ලේස් එකක් ඕගොල්ලෝගේ ඉතුරු වෙලා තියෙන ඇසෙට්ස් දාලා. මොකද ඒවා ගොඩක් අපි හදන ඇසෙට්ස් ගොඩක් අය අරගෙන ඒගොල්ලෝ පාවිච්චි කරන්න පුළුවන් ලොකු chance එකක් තියෙනවා. ඒකින්ද එහෙම ඉතුරු වෙන ඇසෙට් ඕගොල්ලෝ දාන්න මාකට් ප්ලේස් එකකට. රයිට්. අපි බලමු කොහොමද අපි මේ මාස්ටර් බන්ඩල්ස් එකේ මොකක් හරි දෙයක් අප්ලෝඩ් කරන්නේ කොහොමද මේකේ මාකට් ප්ලේස් එකට දාන්නේ කියලා. මමත් මේක ඇතුළට ඇවිල්ලා මේකේ මුකුත් සෙල් කරලා එහෙම මුකුත් නෑ. මටත් මේ සයිට් එක හම්බෙලා ටික දවසයි. මම account එකක් හැදුවා. එතනින් එහාට මුකුත් කරන්න උන්නේ නෑ. ඔයගොල්ලන්ට මට මේක පෙන්වන්න ඕන හින්දා මම නිකන් ඉක්මනට පොඩි මොකක්ස් ටිකක් හැදුවා මේකට දාලා ඔයගොල්ලන්ට පෙන්වන්න විස්තරේ. අපි කෙලින්ම වැඩේට. මේකේ මුලින්ම ඔයගොල්ලෝ account එකක් හදා ගන්න ඕන. right normal account එකක් හදනවා වගේමයි තියෙන්නේ. පොඩි email verification එකක් තියෙනවා. ඒකෙන් email එක verify කරගත්තා. ඊළඟට ඔයගොල්ලන්ගේ account එක හදාගත්තා. ඔයගොල්ලන්ගේ account එක හැදුවයින් පස්සේ ඔයගොල්ලන්ට හම්බ වෙනවා මෙන්න මේ විදිය පොඩි dashboard එකක්. මේ vendors cabinet කියන එක ඇතුලේ තමයි අපි අපේ designs විකුණන්නේ. මේ partner marketing cabinet කියන එක තියෙන්නේ affiliate marketing කරන අය. ඒ කියන්නේ links දාලා ඒ links හරහා ඇවිල්ලා product එකක් ගත්තාම ගාණක් යන දේවල් වලට use කරන්න. buyers cabinet කියන්නේ අපි ගන්න දේවල් store වෙලා තියෙන තැන. මේකෙන් අපිට ගන්නත් පුළුවන්, sell කරන්නත් පුළුවන්, දෙකම කරන්න පුළුවන්. එතකොට මේ vendors cabinet එකේ dashboard එක ඇතුළට ගියාම මේකේ තියෙනවා add product, earnings, profile එක, ඊට පස්සේ withdrawal කොහොමද යන්නේ, knowledge base කියලා තියෙන ඒගොල්ලන්ගේ පොඩි පොඩි tutorials තියෙනවා මේ site එක ඇතුළේ වැඩ කරන හැටි. අපි මුලින්ම මේක යනවා submit product හෝ add product කියන එක ඇතුළට. මේක ඇතුළට ගියාන් පස්සේ ඔයගොල්ලෝ මෙතනට ඇවිල්ලා දෙයක් upload කරන්න කලින් මුලින් හදා ගන්න ඕනේ දේවල් ටිකක් තියෙනවා. ඒ දේවල් තමයි ඔයගොල්ලෝ හදා ගන්න ඕනේ preview images දෙකක්. මේ image එක size එක වෙන්නේ 1100යි 1100. මේ kilobyte 500ට වඩා අඩු වෙන්න ඕනේ size එකෙන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට දෙකක් හදන්න පුළුවන් preview images. ඒ කියන්නේ අපේ product එක ආව ගමන් මුලින්ම පේන images දෙක. ඊළඟට ඔයගොල්ලන්ගේ product එකට අදාළ file එක තියෙනවා. අපි හිතමු දැන් මගේ තියෙන mockup set එක. right mockup 8ක් තියෙනවා. ඔය 8ම දාලා මම zip එකක් හදනවා. නැත්නම් අපි හිතමු උදාහරණයක් විදිහට ඔයගොල්ලෝ හදුවා කියලා Photoshop වලින් flyer එකක්. right Photoshop වලින් flyer එකක් හැදුවාම ඒක සම්පූර්ණයෙන්ම package කරා. ඒ files ටික ඔක්කොම zip කරා. Illustrator වලින් කරත් එහෙමයි package කරා, zip කරා. zip කළා ඔයගොල්ලෝ ඒ zip එක තියාගන්න ඕනේ මෙතනට upload කරන්න. ඊළඟට ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ හදලා තියෙන එකට අදාළ preview images තියෙනවා නම් preview images දාන්න පුළුවන්. හරිද? ඔයගලන්ට දාන්න පුළුවන් සාමාන්‍යයෙන් preview images 28ක් විතර දාන්න පුළුවන්. ඒ වගේම තමයි එක preview image එක size එක kilobyte 750ට වඩා පොඩි වෙන්න ඕනේ. දැන් අපි හිතමු ඔයගොල්ලෝ හැදුවයි කියලා After Effects template එක. ඔයගොල්ලෝ හදනවා පොඩි logo reveal එකක්. ඔයගලන්ට logo reveal එකේ photos දාලා වැඩක් නැහැ නේ. එහෙම වුණාම ඔයගලන්ට පුළුවන් ඒ review එකේ preview එක ගත්තා render කරා. ඒක දැම්මා YouTube වලට, YouTube වලින් link එක අරගෙන මෙතනට දැම්මා. එහෙම තමයි මේකේ process කරන්න හදලා තියෙන්නේ. right ඊළඟට මේකේ තියෙනවා Pinterest image එක. ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් ඔයගලන්ගේ product එක නැත්නම් ඔයගලන්ගේ bundle එක pin කරොත් එම් Pinterest වලට පෙන්වන්න අපිට පින්තූරයක් වෙනම දාන්න පුළුවන්. ඊළඟට අපිට description එකක් දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අකුරු 150ක් වගේ අඩුම තියෙන්න ඕනේ.
පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් දෙනවා සාමාන්‍යයෙන් හොඳට ඩීටේල් කරලා දෙන්න පුළුවන් නම් සෑහෙන්න වටිනවා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් ඔයාලගේ සර්ච් එන්ජින් එකට එන රිසල්ට් එක පොඩ්ඩක් කස්ටමයිස් කරන්න. අපිට ගිහිල්ලා ඒ කියන්නේ සර්ච් එන්ජින් එකේ සර්ච් කරාම පෙන්නන එක. ඒක අපිට ඕන නම් පොඩ්ඩක් කස්ටමයිස් කරගන්න පුළුවන්. රයිට්. දැන් මම මේකට දාලා ඔයගලන්ට පෙන්නන්න හදලා තියෙනවා පොඩි ඉක්මනට හදාගත්ත පොඩි මොකප් සෙට් එකක් තියෙනවා. මොකප් පටක් වගේ තියෙනවා. මම ප්‍රිවිව් ඉමේජස් ටිකේ ඔක්කොම හැදුවා ඔයගලන්ට පෙන්නන්න වෙලා යන නිසා අපි බලමු කොහොමද අප්ලෝඩ් කරන්න කියලා. මුලින්ම අපි ටයිටල් එකක් දානවා. මෙතන ටයිටල් එකක් දානකොට බලන්න පුළුවන් තරම් ටිකක් ඩිරෙක්ට් ටයිටල් එකක් දාන්න මොකද්ද මේකේ තියෙන්නේ සහ මොනවද මේකට අදාළව කියලා. මොකද මෙතනට ගොඩාක් එන්නේ ක්‍රියේටිව්ස්ලා නේ අපි වගේ වැඩ කරන කට්ටියනේ ග්‍රැෆික් කරන කට්ටියම තමයි ගොඩක් දුරට එන්නේ. එහෙම එනවා නම් ඒගොල්ලෝ ටාගට් කරනකොට අපි ඩිරෙක්ට් ටාගට් කරන්න ඕනේ. ඕන්නම් ෆැන්සි කරලා නිකන් ඕසම් මේ වගේ වචන දාලා දාන්නත් පුළුවන්. ඉෂුව එකක් නැහැ. එහෙම දැම්ම කියලාත් වැරද්දක් නැහැ. ඒත් බලන්න පුළුවන් තරම් ඩිරෙක්ට් දාන්න ඔයගොල්ලෝ දාන්න එක එන කෙනෙක්ට බලපු ගමන් මේකේ තියෙන්නේ මේවා කියලා තේරෙනවා. අපි දාමු මේකට මේක මම මේ නිකන් එකපාර දාන්නේ ඔයගොල්ලෝ හොඳට හිතලා මතලා කරන්න ඕන දෙයක්. අපි දාමු මේකට අපි තියෙනවා 7+ tablet and phone mockups right ඔන්න අපි දාමු phone නේ අපි නිකන් mockups කියලා දාමුකෝ දැනට ඊළඟට ඕගලන්ට තියෙනවා මෙතන ගිහිල්ලා ඕගලන් කැටගරි එක සිලෙක්ට් කරන්න ඕගලන්ට පුළුවන් ගියා මගේ කැටගරි එකේ තියෙන ටෙම්ප්ලේට්ස් වල තියෙනවා mockups වල mobile and web එහෙම ඔයගොල්ලෝ කැටගරි එක සිලෙක්ට් කරායින් පස්සේ ඔයගලන්ට පුළුවන් මෙතනින් ගිහිල්ලා ඔටෝ ප්‍රයිසින් කරන්න. ඔයගොල්ලෝ දන්නවා නම් සාමාන්‍යයෙන් ඔයගලන්ට යන්න ඕන රේට් එක මෙතන ඔයගලන්ට රේට්ස් ටික දාන්න පුළුවන්. මේ දින ලයිසන් එක අනුව ප්‍රයිස් එක. ඔයගලන්ට normally product එකක් ඇතුළට ගියාම ලයිසන්ස් ගිහිල්ලා පොඩ්ඩක් බලන්න පුළුවන් කොහොමද මේගොල්ලන්ගේ ලයිසන්සින් වැඩ කරන්නේ කියලා. මේ ලයිසන්ස් අනුව ඔයගලන්ට product එකට දාන්න පුළුවන් prices. මේ all price කියන්නේ මේගොල්ලන් යන discount වගේ price යනකොට ඔය all price කියන එක කපලා තමයි ඔයගලන්ගේ normal තියෙන license prices ටික වැටෙන්නේ. රයිට් ඔයගලන්ට පුළුවන් මෙතනට කැමති ගණන් ටිකක් දාන්න. එහෙම තෝරගන්න බැරි නම් එහෙම ප්‍රයිස් එකක් හිතා ගන්න බැරි නම් ඔයගලන්ට පුළුවන් ඔටෝ ප්‍රයිසින් දාන්න. ඔටෝ ප්‍රයිසින් කරාම එයා ඔටෝමැටිකලි සයිට් එකේ තියෙන අනිත් ඒවාත් එක්ක බලලා ජෙනරේට් කරලා දෙනවා අපිට ප්‍රයිස් එක. ඊළඟට අපිට තියෙන ප්‍රිවිව් ඉමේජස් දෙක දාන්න. අපි ගිහිල්ලා අපේ ප්‍රිවිව් ඉමේජස් ටික දා ගන්නවා මෙතනට එකයි. මේ දෙක තමයි මම ප්‍රිවිව් ඉමේජස් විදිහට හැදුනේ රෆ්ලි පේන්න. ඊළඟට අපිට මෙතනට දාන්න තියෙනවා අපේ ප්‍රොඩක්ට් එක සම්පූර්ණයෙන්ම තියෙන zip ෆයිල් එක. මගේ තියෙනවා මෙගාබයිට් 700 ගාණක්. මේ වගේ ටිකක් ලොකු ෆයිල් එකක් එන්නේ. මෙතනට ඔයගලන්ට GB 4ක් වෙනකන් අප්ලෝඩ් කරන්න පුළුවන්. දැන් අපි 3D වගේ කරන කට්ටියට අපිට පුළුවන් FBS X එකයි OBJ එකයි අපි තම බ්ලෙන්ඩර් කරා කියලා බ්ලෙන්ඩ් ෆයිල් එකයි ඔය ටික ඔක්කොමයි ටෙක්ස්චර්ස් අනම්මනම් ටික ඔක්කොම දාලා zip ෆයිල් එකක් හදලා දාන්නත් පුළුවන්. රයිට්? ඒක ඩිපෙන්ඩ් ඔයගොල්ලෝ කරන දේ අනුව ඒක ඩිපෙන්ඩ් වෙනවා. ඒක මෙතනට දැම්මා. ඊළඟට ඔයගලන්ට පුළුවන් මෙතනට ප්‍රොපර්ටිස් දාන්න. මොනවද තියෙන ෆයිල් ටයිප්ස්? මේකේ තියෙනවා PSD. මගේ තියෙන්නේ PSDs ඔක්කොම. කලර්ස් ඔයගලන්ට දානවා නම් හිතලා දාන්න පුළුවන් කැමති නම්. මගේ කලර් නම් ලොකු රේන්ජ් එක තියෙනවා. privacy policy මෙතන terms and conditions දෙනවා. ඔයගලන්ට මේව ඇතුළට ගිහලා බලන්න පුළුවන් privacy policy කොහොමද වැඩ කරන්නේ, terms and conditions කොහොමද වැඩ කරන්නේ ඕනනම් ගිහලා බලන්න පුළුවන්. මේ දෙකට අපි ටික් එක දැම්මා. ඊළඟට අපිට මෙතනට දාන්න තියෙනවා media. ඒ කියන්නේ normally previews වගේ. අනේ මෙතන preview එකේ image එක දාන්න පුළුවන්. අපි දාමු මේක. සාමාන්‍යයෙන් ඔය වගේ එන්නේ. ඊළඟට ඔයගලන්ට මෙතනට පුළුවන් ඉතුරු ටිකක් දාගෙන යන්න. 700ට වඩා වැඩි වුණොත් දාන්න දෙන්නේ නැහැ. තුනක් දාන්න දෙන්නේ නැහැ. ඒක මට ඕනම් පස්සේ ආවිලා එඩිට් කරන්න පුළුවන්. මම ඒ ටික හදලා පස්සේ එඩිට් කරන්නම්. අනිවාර්යෙන්ම මතක තියාගන්න ඕනේ මෙන්න මේ sizes මේගොල්ලෝ ගොඩක් strictly බලනවා. ඒකින්ද හරියටම sizes එක දාන්න ඕනේ. අපි දැනට මේ ටික දාමු අපිට බලන්න. දාලා Pinterest image එක අපි දාන්න ඕනේ. Pinterest වලටත් මම එකක් හැදුවා. right ඊළඟට ඕගලන්ට තියෙනවා පොඩි description එකක් දෙන්න ඕගලන්ට පුළුවන්. මේ වගේ පොඩි විස්තරයක් දාන්න ඕනේ. තව විස්තර දාන්න ඕනේ. අපි බලමු මේ අකුරු ටික ඇති වේද කියලා. මට ඕගලන්ට දාලා වෙන්න.
ඒකයි මං කිව්වේ පොඩ්ඩක් මේක හිතන්න ඕන. හොඳේ ඔය කියන්නේ ඔයගොල්ලෝ හිතලා බලලා තව මොනවද මේකට දාන්නේ විස්තර කොහොමද දාන්නේ එතකොට අනිත් ටෙම්ප්ලේට්ස් වල කොහොමද තියෙන්නේ මේ පොඩ්ඩක් බලලා අයිඩියා එකක් ගන්න ඕනේ. කස්ටමර් සපෝට් වගේ නම් ලයිෆ් ටයිම් කස්ටමර් සපෝට් උත් දෙනවා කිය. මොකද අපේ ටෙම්ප්ලේට් වල මොකක් හරි ඉෂුව එකක් ආවොත් අපිට කිව්වහම ඒක හදන එක තමයි වඩාත්ම වැදගත් වෙන්නේ. ඒක හදලා දැම්මහම ඉස්සරහට අපිට ඒ ප්‍රශ්නේ එන්නේ නැහැ. ඊළඟට ඕගලන්ට ඕන නම් මෙතන ගිහිල්ලා ඕගලන්ගේ සර්ච් රිසල්ට් එක එඩිට් කරන්න පුළුවන් කොහොමද සර්ච් එන්ජින් එකේදී පෙන්වන්නේ කියලා. ඒ ටික ඔක්කොම කරා මෙතනින් සේව් කරා. මෙතනට ගිහිල්ලා සබ්මිට් කරන්නයි තියෙන්නේ. එතකොට ටොපික් එකක් අපි දාන්න ඕන. දැනට තියෙන ක්‍රිස්මස් විතරයි. මේක අලුත් එකක්නේ. එහෙනම් අපි නිකන් දැනට දාලා දාමු. මොකද ඒක නොදා අපිට දාන්න දෙන්නේ නැති හින්දා. අපිට ඇඩ් කරන්න බෑනේ. දැනට අපි ක්‍රිස්මස් දාමු. දැනට අපිට දාන්න දෙන්නේ ක්‍රිස්මස්නේ. ඒක තමයි මංගේ මේ සයිට් එක තාම සෑහෙන්න අලුත්. මේක හැදීගෙන එන ගමන් තියෙන්නේ. ඒක එච්චර හිතන්න එපා. අපිට මේ දාන ප්‍රොඩක්ට්ස් අපිට ඕන නම් එඩිට් කරගන්න පුළුවන්. මෙතන තියෙනවා ඒගොල්ලන්ගේ සම්පූර්ණ විස්තරයක් කොහොමද මේ මාස්ටර් බන්ඩල්ස් එකට දාන්නේ. එහෙම ලොකු විස්තරයක් ඔතන තියෙනවා. ඒක පොඩ්ඩක් බලන්න පුළුවන් අයිඩියා එකක් ගන්න. ඊළඟට අපි මේක සබ්මිට් කරනවා. මං හිතන්නේ මේකට අප්ලෝඩ් වුණාන් පස්සේ මේගොල්ලන්ගේ රිවිව් ප්‍රොසෙස් එකක් ඇති. ඊට පස්සේ මේගොල්ලෝ කෙලින්ම මාකට් ප්ලේස් එකට දානවා. දැම්මෙන් පස්සේ මේක සාමාන්‍යයෙන් සෙල් වුණොත් ඕගොල්ලන්ට දැන් මගේ වටුණා ඩොලර් 12ක් පර්සනල් එකට. කවුරු හරි ගත්තොත් ඩොලර් 6ක් එනවා. මේකේ ඩොලර් 50ක් තියෙන්න ඕන අඩුම විත්ඩ්‍රෝ කරන්න. ඊට වඩා වෙනස් කරගෙන බෑ. මේගොල්ලෝ පේනිය යූස් කරනවා මම හිතන්නේ. ඕගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒගොල්ලන් කන්ටැක්ට් කරලා ඒක විසඳගමු. මොකද මේක ගොඩක් අලුත්නේ සයිට් එක. මේක අලුත් හින්දා පොඩි එරර්ස් තියෙන්න පුළුවන්. ඒව ලොකුවට හිතන්න යන්න එපා. මොකද Fiverr වුණත් ඉස්සෙල්ලම් පටන් ගත්ත කට්ටිය තමයි දැන් උඩින් ඉන්නේ. ඒ වගේ මේකත් ඉස්සෙල්ලම් පටන් ගන්න පුළුවන් නම් අපිට ලොකු chance එකක්. රයිට්. අපි මේක අප්ලෝඩ් වෙනකන් මේ ටිකක් කියලා යන මේක අප්ලෝඩ් දෙන්න අර අපේ සයිස් එක වැඩි හින්දා. ඒක එච්චර හිතන්න එපා. කොහොමත් අපි දාන ෆයිල්ස් ටිකක් ලොකු වෙන්න පුළුවන්. ඔයගොල්ලෝගේ බන්ඩල් එක ලොකු වෙන තරමට. හරි. ඔයගොල්ලෝ හදුවා කියන්නකො සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ හදනවා ෆ්ලයර්ස් 20ක බන්ඩල් එකක්. සෑහෙන ලොකු වෙන්න පුළුවන් සයිස් එක. ඒක හැටි ඒක ඩිපෙන්ඩ් වෙනවා ඔයගොල්ලෝ හදන දේ අනුව. ඒකින්ද ඒක ලොකුවට හිතන්න යන්න එපා. මම කියන්නේ මේ වගේ දෙයකට දැන් ඉඳන් ඔයගොල්ලෝ ඇසෙට්ස් දාන්න පුරුදු වෙන්න. يعني ඉතුරු වෙන දේවල් දාන්න පුරුදු වෙන්න. එතකොට ටික කාලයක් යනකොට ජනරලි අවුරුද්දක් දෙකක් යනකොට ඔයගොල්ලන්ට ලොකු කලෙක්ෂන් එකක් ඔයගොල්ලෝ නොදැනීම හැදෙනවා. පැසිව් ඉන්කම් වලට ගොඩාක් බලපානවා මේ වගේ හැදෙන ඒ කලෙක්ෂන් එක. මේක ඉමේට අප්ලෝඩ් වෙයි. මම ඔයගොල්ලන්ට අප්ඩේට් එකක් දෙන්නම්. මේක අප්ලෝඩ් වුණාන් පස්සේ මොන හරි ප්‍රශ්නයක් ආවොත් මම අප්ඩේට් එකක් දෙන්නම් අපේ වීඩියෝ එකට යටින් කමෙන්ට් කරලා. එහෙනම් වීඩියෝ වලට හැමෝටම ගොඩාක් ස්තුතියි. හැමෝටම බුදු සරණයි. හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකේදී ආපහු හම්බෙමු.